අද අපි ඔයගලන්ට පෙන්වන්න යන්නේ බයිට් එකක් හදාගන්න පුළුවන් ඉක්මන් ක්‍රමයකට. මේක හතු වලින් බයිට් එකක් හදාගන්න යන්නේ. මේකට තියෙන අවශ්‍ය දේවල්. මේතන තියෙන හතු බිත්තර දෙකක්. මේ හතු පැකට් එකකට මෙතන තියෙන කොත්තමල්ලි කොළ. මෙතන තියෙන ස්ප්‍රින් අනියන් කියන්නේ ලුණු කොළ. ලුණු කොළයි අලයි දෙකම කපලා තියෙනවා. දැන් අපි මේක ඉක්මනට හදාගන්නේ කොහොමද කියලා බලමු. මේකට හතු ටික දාගන්නවා. ඊට පස්සේ කොත්තමල්ලි කොළ ටික ඊට ස්ප්‍රින් අනියන් ලුණු අපි දානවා ගම්බිරිස් ටිකක්. සරව වැඩියෙන් වන්න පොඩ්ඩක් එළියෙන් දාගන්න මේක. කෑලි මිරිස් ටිකක්. නාන ලුණු. මේක දාන බිත්තර. මේක අපි හොඳට කලවම් කරගන්න. අපි මේකට කස්ටර්ඩ් පවුඩර් ටිකක් කලවම් කරගන්නවා. මේක විනාඩියක් විතර සීසන්ෙන් තියලා මේක කොහොමද බැදගන්නේ කියලා පෙන්නන්න. දැන් අපි මේකට ගත්ත කෝන් ෆ්ලවර් ටිකක්. අපි දැන් මේක අරගෙන කෝන් ෆ්ලවර් එකේ මික්ස් කරලා මේක බැදිලා ඇති. මෙන්න මේ වගේ පාට වෙනකොට අයින් කරගන්න. දැන් මේකේ හොඳ රසක් තියෙන කොත්තමල්ලි කොළ ඒ ඔක්කොම බැදිලා තියෙනවා. හොඳ රසක් තියෙනවා. ඔන්න දැන් අපි හදාගත්ත බැටර් හතු එක. මේක වෙනස්ම විදිහක් වෙනස්ම රසක්. ඇත්තටම මේක බයිට් එකකට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ඩිස් එකකට ගන්න පුළුවන්. ටේබල් එකේ කෑම තියෙන වෙලාවට ඒ වගේ දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔන්න මේකේ වැඩ කටයුතු විදිහට මේකේ කොහොමද රස බලලා කියලා දැනුම් දෙන්න මම බලාගෙන ඉන්න ඔයගොල්ලෝ මේකට දෙන ප්‍රතිචාරය මොනවද කියලා. චෙක් විත් මාල් YouTube channel එක subscribe කරලා ඒකේ හැබැයි bell icon click කරන්න. එතකොට ඕගොල්ලන් දැනගන්න පුළුවන් අපි කරන අලුත් videos මොනවද කියලා දැනගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.